ඒයි මේක රැප් ගංගාවක්, ගලන් ආව දිග වචන මේ මම්මාව. මැරුණු හිතේ ඉඩක් නෑ ආයෙත් නුඹ ආවා. මම තනිකඩ එකේ කවුරුත් නෑ තමා, කවුරුත් නෑ තමා. මම මගේ පාඩුවේ ඉන්නේ රෑ ගන අඳුරේ. අලෙක වෙලී ගියා මා නුඹේ යහනේ. තැටිය මැදට විස දාලා ඇද සිදුරේ. මතක නැති වෙලා මං ඇද ගියා ස්වර්ගේ. මට නැති වුණත් හැමදේම ලබා දුන්නේ නුඹ හට. ඇරලා ගියපු දුක තාමත් ඇත මේ හිත යට. අවුරුදු ගානක් මුල ඉඳන් කියන කට පාඩමට කෙල්ලෝ කියන සතු හොයන්න එපා කොල්ලෝ වාසියට. ඔන්න එහෙන ආවා මම කියන පටන් ගත්තා. මේ කහන කෙල්ලෝ සේරම ටික වෙලා ටිපර් බක්කා. මුන් මට දොස් ටික කිව්වා දැන් මගේ ටයර් පැන්න. කවුරු මොනවා කිව්වත් උඹලට බයි යනවා නේද කක්කා. දැන් ගෑනු ඕන් නෑ මං වහගන්න කට. ඊළඟට පෙළ ගැහිලා එන්න හොරු ටික මොන එක උඩ ආවත් උගේ ඇත හොර හිත හුතෝ තේරුම් ගනින් උඹලා කන හදන්නේ රට. 69 ලක්ෂයක් හැමදාම දුක කියයි කළු සල්ලි වලින් ඇමතිවරුන් රජ කරයි. එන එක උඩ දැන් මේ පිහිට ඇති නිසයි කියන දෙනා අහන එක කොහෙ ගියත් එකයි. බලපන් මගේ වදන් වල තියෙන රස්නේ. මේවාලා උඹලට කන්න වෙන්නේ පස්නේ. හිතේ තියෙන ඒවා කිව්වොත් ඔයි කවුරුත් ගස්නේ. සද්ද කරොත් බලාගනින් කපනවා උඹේ ශිෂ්නේ. ආදරේ මගේ රටට ලස්සන ලංකාව. මම අනුරපුරේ රජරට බෝඩරේ. අපි දන්නේ ගෑනුන්ගේ කෝන්තරේ. මං කියන්න යන්නේ දැන් උඹලගේ සාස්තරේ. මත් වතුරට හුරු උන්නේ පොඩි කාලේ. ඒ කාලේ එන්නේ උඹලගේ අය. ගෑනු තිත්තයි ඕනේ නෑනේ මට ආලේ. හැමදාම තොන උන්නේ මට නිදහසයි ලෝකේ. Yo, Pasi boy.